අයිබෝවන් සුබ දවසක් මගේ ආදරණීය හැම කෙනෙක්ටම ඔන්න අදත් ඔයාලා හැමෝම වෙනුවෙන් මං ගෙනාව ගෙදර වවලා තියෙන ටිකක් කල් ගිය සාමාන්‍යයෙන් අවුරුදු 3-4කට වඩා පැරණි ගස බොන්සයි කරන්නේ කොහොමද කියලා. මොකද ඒ වගේ ටිකක් වයස ගහක් තමයි අපි බොන්සයි වලදී යොදාගන්නේ. බොන්සයි කීවම සමහරු බයයි මුදුන් මුල කපන්න, අතු කපන්න, පස් මාධ්‍ය වෙනස් කරන්න. ඇත්තටම කියනවා නම් බොන්සයි වල ඇති රොකට් සයන්ස් එකක් නැහැ අනේ. සමහර අය පස් මාධ්‍යයක් පෙරේනකින් කීප සැරයක් හරලා ගන්න ඕනි කියලා කියනවා. ඉතින් සංකීර්ණ වැඩි නේද? ඉතින් මේ තියෙන්නේ මම සරලව කරන ක්‍රමය. ඉස්සෙල්ලාම ඔයාලා හිතන්න බොන්සයි කියන්නේ මනස සුවපත් කරන සරල කලාවක් කියලා. ඒ වගේම කියන්නට ඕනි මේ කලාවේ විවිධ ක්‍රම තියෙනවා ගහක් ලස්සන කරගන්න. ඉතින් එකම වීඩියෝ එකකින් මට ඒ සේරම ක්‍රම ඔක්කොම ඔයාලා එක්ක බෙදා ගන්න බෑ. කොටස් වශයෙන් ගෙනෙන්න පුළුවන්. ඔයාලා අසනම් සරල විදියට මේ කලාව හරිම සිම්පල් විදියට කරන්නේ කොහොමද කියලා මගේ අත්දැකීම් බෙදා ගන්න. දැන්ම වීඩියෝ ස්කිප් කරලා කමෙන්ට් එකක් දාන්න. ඉල්ලීම් මත වීඩියෝස් මට ඔයාලට ගෙනෙන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන ඉනෝක අමරසේකර කියන නංගි තමයි බොන්සයි වීඩියෝ එකක් කරන්න කියලා කිහිප සැරයක් මගෙන් ඉල්ලීම් කළේ. ඉතින් මගේ වීඩියෝ බලන කමෙන්ට් කරන ඔයාලා හැමෝටම වගේ ඔයාටත් නංගි ගොඩාක් ආදරේ. අද මම යොදාගන්න මේ ශාකය ගැන කතා කරනවා නම් මේ තියෙන ෆීකස් බෙන්ජමිනා වරයිටි එකට අයත් බෙන්ජමිනා වර්ගයක්. බෙන්ජමිනා වර්ග බොහොම ගණනාවක් තියෙනවා. කඳ රළු විදියට වැඩෙන ඉතා දීර්ඝ කාලයක් පවතින ඕනම ගහක් ඔයාලට මේ වගේ බොන්සයි කලාවට යොදා ගන්න පුළුවන්. ඔයාලා මේ දකින බෙන්ජමිනා ප්ලාන්ට් එක මම දැනට හදලා අවුරුදු 4කට වැඩි. ගහට අවුරුදු 2ක් වගේ වෙනකොට කම්බි දාලා මේ ශාකය යම්තාක් හැඩයකටම වෙනස් කරලා තියෙනවා. දැන් ඉතින් කම්බිය ගලවන්නත් ලොකු උත්සාහයක් ගන්න වුණා. මොකද කම්බිය පසාරු කරගෙන මගේ මේ ප්ලාන්ට් එක හොඳටම වැඩිලා. ඔයාලා ඉතින් මේ අතපසුවීම වළක්ව ගන්න ඔන්න මගේ අත්දැකීම මම ඔයාලත් එක්ක බෙදාගත්තා. කෙටියෙන් කියනවා නම් අතු හැඩ වෙනස් කරන්නට වයර් වල දීර්ඝ කාලයක් තියන්න එපා. කම්බිය ඉවත් කරලා ආය මුල ඉඳලා ඔතන්න ගන්න. එහෙම නොකළොත් වෙන්නේ කම්බියට තද වෙලා ගහ කම්බිය පසාරු කරගෙන වැඩුණාම අතු ටික කැඩිලාම යනවා. ඉතින් මේ ගැන හොඳ අවධානයෙන් ඉන්න. ඒ නිසා ගහත් සමග කම්බිය සවි වෙලා කියලා ඔයාලට පේන මොහොතේ තමයි ඔයාලා කම්බිය ගහෙන් ඉවත් කරන්න ඕන. ඔයා බොන්සයි කලාව අල්තිම කරන කෙනෙක් නම් ඔයා මේ සඳ තෝරගන්න ශාකය බිම හිටවන්න එපා. සාමාන්‍ය ප්‍රමාණය ගැඹුරක් සහිත පොට් එකක හිටවන්න. මොකද ශාකය ඉවත් කරන්න පහසුයි. ඉතින් ඔන්න මුල් වැඩිපුර වැඩිලා නිසාම මගේ මේ පොට් එක paludu වෙලා තිබුණා. ඉතින් මට ගහ වෙන් කරගන්නුනේ මෙන්න මේ විදිහට. දැන් සාමාන්‍ය පොට් එකක උස්මහත් කළ බොන්සයි ගහ තැටියකට දාන තමයි මම හදන්නේ. මම ඒ සඳහා ටයිටේනියම් පොට් එකක් තමයි යොදාගත්තේ. අධික මිලකට අලිය වෙන බොන්සයි පොට් තියෙන වෙළඳපොලේ ඕන තරම්. ඉතින් ඒ තරම් සංකීර්ණ දේවල් වලට යනවට වැඩිය ඉස්සෙල්ලාම සරල දෙයින් පටන් ගන්න. ඉතින් මේ සඳහා මම යොදා ගන්නවා කම්බි. ඔයාලට මේ සඳහා තඹ කම්බි යොදා ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ තියෙන්නේ ඔයාලට අත්‍යවශ්‍ය වෙන ඒ සරල මාධ්‍ය. මම ඔයාලට කියන්න මොනවද මේ සඳහා යොදා ගන්න ඕනේ කියලා. පස් කොටස් දෙකක්, වියලි කොමු කොටස් එකක්, කොහොබත් කොටස් එකක්, සිහින් කැපේ වලට සකසගත් අඟුරු කොටස් එකක්, දිය නොවුණු මැටි ගඩොල් කැබලි. මේ මැටි ගඩොල් කැබලි ටිකක් වැඩිපුර යොදා ගන්න මොකද මාධ්‍ය සීතල රඳන නිසා. මම මෙතන ගඩොල් කැබල් දෙකක් තියාගෙන පොඩ්ඩක් මගේ ශාකය රඳවගෙන තියෙනවා. මොකද නැත්තම් මේක පෙරලෙන නිසා. මොකද පොට් එකෙන් දැන් මම ඉවත් කරගන්න තියෙන්නේ. එන්නේ නිසා ඊට පස්සේ මම ඉස්සරලාම කරන්නේ මගේ මේ පරණ ඔතාගෙන තිබුණු කම්බි ටික ඉවත් කරගන්න එක. ඉතින් ලොකු වෑයමක් දරන්න උනා. මොකද පිහියක් ආධාරයෙන් තමයි මට මේ කම්බි ටික ඉවත් කරගන්න ඕන. ඔයාලට පේනවා කම්බිය පේන්නේ නැති තරමටම ගහට ගොඩක් ආවැදිලා. ඉන් පස්සේ අපි කරන්න ඕන මෙන්න මේ විදිහට අපේ බොන්සයි පොට් එක හදාගන්න එක. සාමාන්‍යයෙන් මෙහෙම සිදුරු සහිත බොන්සයි පොට් එකක් තමයි ඔයාලා යොදා ගන්න ඕන. සමහර වෙළඳපොලේ බොන්සයි පොට් තියෙනවා සිදුරු නැති බොන්සයි පොට් තෝරගන්න එපා. ගහ මැරෙනවා. මොකද මාධ්‍යයට වතුර දාපුවම වතුර ගලා යන්නේ නැති නිසා. මෙන්න මේ විදිහට ඔයාලා කම්බි රැඳවුම් 3ක් සාමාන්‍ය අපිට ගහ හිර කරගන්න පුළුවන් විදිහට කම්බි රැඳවුම් 3ක් මෙන්න මේ විදිහට යොදා ගන්න. එතකොට ඔයාලට ගහ හොඳින් රඳව ගන්න පුළුවන්. ගහ හෙල්ලෙන්නේ නැහැ. කම්බි රැඳවුම් 3ක් කියවට ඔයාලගේ පොට් එකේ සිදුරු 4ක් තියෙනවා. ඔයාලා කම්බි රැඳවුම් 4ක් යොදා ගන්න. මොකද එක සිදුරකින් එක කම්බියක් උඩට ගන්න පුළුවන් විදිහට කම්බි රැඳවුම් දාගන්න. ඉතින් දැන් මම හදන්නේ මගේ මේ ප්ලාන්ට් එකේ චුට්ටක් පැතලියට හදාගන්න. මම බොන්සයි පොට් එකට චේන්ජ් කරන්න කලින් මුලින්ම කරන්නේ චුට්ටක් හැඩය සකස ගන්න එක. ඒ කියන්නේ අපේ ඔළුවේ තියෙන්න ඕන මම මේ ගහ මොන ෂේප් එකකටද හදන්නේ කියලා. අන්න එතන තමයි වැදගත්ම පොයින්ට් එක. නැත්නම් දැන් අපි අලුතෙන්ම මාධ්‍ය වෙනස් කරලා තවත් පොට් එකකට දාලා අපි කරනකොට ওই මාධ්‍ය හෙලවෙන්න පුළුවන්, ගහ හෙලවෙන්න පුළුවන්. ඉතින් මැරෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ නිසා අපි කරන්න ඕන බොන්සයි පොට් එකට මාරු කරන්න කලින් අපි ගහේ හැඩය කම්බි දාලා මොන හරි කරලා සකස ගන්න එක. ඒක තමයි ලේසිම ක්‍රමය. ඉතින් ඔයාලා බොන්සයි වලට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ක්‍රමය භාවිතා කරන්න. බොන්සයි පොට් එකකට අලුත් මාධ්‍යයක් එක්ක චේන්ජ් කරාට පස්සේ හැඩය කම්බි පිළි වෙනස් කරන්නට වැඩිය
මුලින් කම්බි වලින් වෙනස් කරලා හැඩය ගන්න. ඉන් පස්සේ තමයි අපි බොන්සයි පොට් එකට චේන්ජ් කරන්න ඕනේ. ඉතින් ඔයාලා බලන්න මම කම්බි වෙනඳුම් කොහොමද කරන්නේ කියලා. සාමාන්‍යයෙන් ගහේ අපි කඳ කොටසේ අග්‍රස්ථයට තමයි කම්බිය සවි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට කම්බිය සවි කරලා ඔයාලට හැඩය වෙනස් කරගන්න බලාපොරොත්තු වෙන අත්තේ කෙලවරටම හොඳින් හිර වෙන්න කම්බිය ඔතාගෙන යන්න. අත්තේ අගටම ඔතාගෙන ගියාට පස්සේ තමයි අපි අතු හැඩය සකස් කරගන්න. ඊට කලින් ඔයාලා අතු හැඩයක් හිතන්නත් එපා, අත්ත නැමීමක් සිදු කරන්නත් එපා. අගටම කම්බිය ඔතාගෙන ගියාට පස්සේ තමයි හොඳට මතක තියාගන්න අත්තේ හැඩය වෙනස් කරන්නේ. අපි තෝරගත්ත අත්තේ අගට මෙන්න මේ විදිහට කම්බිය ඔතාගෙන ඇවිදින් අපිට අවශ්‍ය ආකාරයට හැඩය සකස් කරගෙන ප්‍රධාන කඳට තියලා සවි කිරීමක් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් වීඩියෝ හොඳින් බලන්න ඔයාලට පැහැදිලි වෙවි මම කොහොමද අත්ත සවි කරගත්තේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අනිත් අතුත් අපි හැඩය වෙනස් කරගෙන අපිට අවශ්‍ය තැනට අරගෙන ප්‍රධාන කඳට තියලා මෙන්න මේ විදිහට හැඩයක් අරගෙන අපිට සවි කරගන්න පුළුවන්. ඉතින් බොන්සයි කලාව කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. මම කියවන්නේ මුලින්ම ඒ වගේ රොකට් සයන්ස් නැහැ කියලා. ඉතින් ගොඩාක් අය බොන්සයි කලාව කියලා දෙන්නේ හරිම සංකීර්ණ විදිහට. ඇත්තටම මේක සංකීර්ණ කලාවක් නෙවෙයි. ඔයාලා ගහක් දෙකක් කරලා බලන්න. ඇත්තටම ඔයාලට හැඩය සකස ගනිද්දී, අතු කපද්දී, කොළ කපද්දී, මුල් වලට හානි නොවන විදිහට ඔයාලා පැලයක් කොහොමද හදාගන්නේ ඔන්න ඔය වගේ අත්දැකීම් ගොඩාක් පිට ලබා ගන්න පුළුවන්. මමත් මුලින්ම කරේ ගෙදර තියෙන ගහක් දෙකක් මෙන්න මේ විදිහට කියන්නේ තීරි දැනීමක් නැතුව හදාගන්න එක. ඊට පස්සේ මම ගහක් දෙකක් ඔය විදිහට හදලා ගස් කීපයක් හදාගන්න තියෙනවා දැනට. මම ගාව දැන් ගස් කීපයක්ම තියෙනවා ඇත්තටම හදාගන්න. මම ඔයාලට අනිවාර්යයෙන්ම අලුත් වීඩියෝ එකකින් ඒ ගස් ඔක්කොම ටික එකම එක වීඩියෝ එකකින් ගෙන්න. මොකද මේ වීඩියෝ එකට ඒ දේවලුත් සම්බන්ධ කරොත් එimhe වීඩියෝ එක ගොඩාක් දික් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා අතු ටික නමලා කම්බි වල රැඳුමක් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕන වැඩි අතු ටික කපලා දාන්න. ඊට විශාල වෙලා පරණ තොණු විශාල ශාකයක් පුංචි කරලා පෙන්වීම තමයි මේ කලාව සරලවම කියවොත්. අදහසක් ගන්න මෙන්න මේ ක්‍රමය ඔයාලා කරලා බලන්නකො. කොහේ හරි ගමනක් යද්දී විශාලව වැඩුණු ගහක් ඈතින් ඔයාලට පේන විදිය ලස්සන ඔයාලා විඳලා තියනද? අන්න ඒ ඇස් දෙකින් දැකපු ස්වාභාවික ගහ ඔයාගේ අතින් නිර්මාණය කරන්න. ඔන්න ඔය ලස්සන සිතුවිල්ලට පුළුවන් ඔයාව බොන්සයි කලාවට අවතීර්ණ කරන්න. ඉතින් ඕක තමයි සරලම ක්‍රමය. කතාවෙන් කතාව කතා කරන අතරතුර මම ගොඩක් දුරට ඔන්න වැඩේ ඉවර කරගත්තා. ඒ වගේම තමයි බොන්සයි කරන්න යොදාගන්න ශාකේ ඔයාලා අනිවාර්යයෙන්ම කරන්න ඕන මුදුන් අත්ත. ඒ කියන්නේ ගහ උසට වැඩෙන ඒ ප්‍රධාන අත්ත ගහ පුංචි කාලෙම ඉවත් කරගන්න එක එන්නේ පොයින්ට් එකත් වැදගත්ම පොයින්ට් එකක්. ඉතින් කතාවෙන් කතාව හැමදේම කියන්න තමතක වෙනවා. ඔන්න මතක් වුණ වෙලාවේ මම ඔයාලට ඒ ගැනත් කීවා. අපි ආස විදියට අතු හැඩයන් සකස් කරගෙන දැන් තමයි අපි පස් මාධ්‍ය අයින් කරගන්න යන්නේ. පරිස්සමට මුල් ටික මාධ්‍යයෙන් වෙන් කරගෙන මුදුන් මුල මෙන්න මේ ආකාරයට අඟල් 6ක් පමණ හිටින විදියට ඉතිරි වෙන්න ඔයාලා වැඩි මුල් ටික කපලා අයින් කරන්න. ඉවත් කරගත්තයින් පස්සේ මේ හැම කැපමකටම මෙන්න මේ විදියට ඔයාලට දිලිරනාශකයක් විදියට බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන්. කියුටෙක්ස් ටිකක් ආලේප කරගන්න පුළුවන්. ටෙක්ස් ටික වේලනකම් පැත්තකින් තියලා අපි රැඳුම යොදාගත්ත ඒ අපේ පොට් එකට මෙන්න මේ විදිහට පතුලටම වැහෙන්න අපි පස් මාධ්‍ය හොදාගෙන යන එක වළක්ව ගන්න. මෙන්න මේ විදිහට වලං කැබලි තුනක් අතුරලා අපිට පස් මාධ්‍ය අතුර ගන්න පුළුවන්. ඔයාලා පස් මාධ්‍ය මේ විදිහට පොට් එකට දාගන්න ඉද්දි මතක තියාගන්න සාමාන්‍යයෙන් කන්දක් හිටින විදිහට තමයි අපි පස් මාධ්‍ය පුරවන්න ඕන. කන්දක් වගේ උසට දමාගත්ත පස් මාධ්‍යයෙන් මෙන්න මේ විදිහට හරි පරිස්සමට අපේ බොන්සයි ශාකයේ තියලා දැන් තමයි වටේට පස් පුරවන්නේ. සරලවම කිව්වොත් ටිකක් ඈතට වෙලා බලද්දී පොට් එකේ කටට උඩින් තමයි පැලේ තියලා තියෙන්න ඕන. මේ විදියට පස් ටිකක් පුරවලා පොට් එකේ උඩට ගත්ත කම්බි පොටවල වලින් ඔයාලගේ ශාකය හොඳින් හෙලවෙන්නේ නැති විදියට බැඳලා සවි කරගන්න ඕන. මම මේ වෙලාවේදී රැඳුම සවිමත් කරගන්න බොරළු ගල් කෑල්ලක් මේ විදියට යොදාගත්තා. හෙලවෙන්නේ නැති විදියට රඳවගත ශාකයට දැන් තමයි අපිට ඉතිරි මාධ්‍ය යොදා ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේන හරි පරිස්සමට අපි මෙන්න මේ විදියට මාධ්‍ය යොදාගෙන ඉස්සරලාම කරන්න ඕන. පැන්සලක ආධාරයෙන් හරි පුංචි සියුම් ලී පතුරක ආධාරයෙන් හරි පස් යටට තද කරන එක. මොකද අපි ගොඩක් වෙලාවට මෙතෙන්දී යොදාගත්තනේ ගඩොල් කැබලි ඒ වගේම පුංචි අඟුරු කැබලි. ඒවා අස්සෙන් අපිට පස් මාධ්‍ය ගිහින් නැති තැන් තියෙන්න පුළුවන්. අන්න ඒ නිසා ඒවා කවර් වෙන්න අපි කරන්න ඕන පුංචි පැන්සලකින් හරි පුංචි ලී පතුරකින් හරි මේ විදියට පස් වලට තට්ටුවක් දාලා පස් නැති තැන් වලට මේ විදියට පස් පුරව ගන්න එක.
ඔන්න දැන් නම් මගේ වැඩේ 90% ඉවරයි. ඉතින් දැන් ඔයාලට වෙලාව තමයි වෙනස බලන්න. මේ තියෙන්නේ ඉතින් කලින් තිබුණු විදිය. ඔන්න ඉතින් ආදරෙන් දෙයක් මතක් කරන්න වෙලාව හරි. ඔයාලා මගේ මේ වීඩියෝ එකකින් මොනවාම හරි දෙයක් ප්‍රයෝජනෙට ගත්තා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම ගිහින් subscribe button එක click කරන්න. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් කෙනෙක්ට ඔයාට පුළුවන් share කරන්න. ඉතින් ඔන්න දැන් මම මගේ bonsai ශාකය තවත් ලස්සන කරගන්න මම හොයාගත්ත පුංචි පාසි ටිකක්. ඔයාලා දන්නවනේ ඔය තාප්පවල ගල්වල බැඳලා තියෙන පුංචි පුංචි මේ විදිහේ කොළ පාට ලස්සන පාසි. අන්න ඒ වයින් අපේ පස් මිශ්‍රණය මෙන්න මේ විදිහට කවර් කරගත්තාම අපේ ශාකය මාරම ලස්සනයි. ඉතින් ඕනම දෙයක නිමාව ලස්සන වෙන්න ඕන නිසා මම යොදාගත්තේ මේ වෙලාවේදී පාසි. ගොඩක් අය යොදා ගන්නවා විසිතුරු ගල්. නමුත් ඒ විසිතුරු ආටිෆිෂල් ගල් වෙනුවට මම ආසයි මගේ bonsai මේ ශාකය මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් ඔයාලට ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න. අඩුපාඩුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ දවලුත් හදාගන්න. මං හරිම ආසයි. ඒ නිසා අඩුපාඩුවක් තියෙනවා අනිවාර්යෙන් ඒකත් කමෙන්ට් සෙක්ෂන් එකේම සඳහන් කරන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් දැන් ඔන්න යන්නයි වෙලාව. එහෙනම් ඔයාලගේ පුංචි පැටවෝ එක්ක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. ගිහින් එන්නම්.